ඔයාලා හැමෝම ඊවනන් channel එකට සාදරයෙන් පිළිගන්න. අද අපි කතා කරන්නේ කොහොමද reference එකක් ඔය කට්ටියගේ document එකට add කරන්න කියලා. මේ reference එකක් කියවම මතක් වෙන්නේ මොකද්ද? reference එකක් කියවම පස්සේ ඒක පොතක් වෙන්න පුළුවන් මේ විදිහට. එහෙම නැත්නම් ඒක report එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක research article එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය නිකන් මේ විදිහට ගත්ත වෙබ්සයිට් එකක් වෙන්න පුළුවන්. ඒ මේ තියෙන references එහෙම නැත්නම් මේ information sources කොහොමද අපි word file එකකට එහෙම නැත්නම් document එකකට ගන්න. ඒ දේ තමයි අපි ඊළඟට කියලා දෙන්න යන්නේ. ඔයාලට පේන ඇති දැන්ට මම ඡේදයක් type කරලා තියෙනවා. ඉතින් හිතන්නකෝ ඔයාලට මෙහෙම ඡේදයක් type කරලා ඔය කට්ටියට reference එකක් දාන්න උනා කියලා. ඔය කට්ටියට කරන්න තියෙන්නේ මෙන්න මේ references කියන tab එකට ගිහිල්ලා මේ insert citation කියන එක click කරලා ඉවරලා මේ add new source කියන එක දෙන්න. මේ add new sources කියන එක දුන්නාන් පස්සේ ඔකට මෙතන දකින්න බලන්න type of source කියලා. මේ type of source කියලා කියන්නේ මේ reference එකක් විදිහට ගත්ත තැන කොහෙන්ද කියලා. මේ තැන එතන ඒක වෙන්න පුළුවන් book එකක් විදිහට. ඒක වෙන්න පුළුවන් web එකක් විදිහට. එහෙම නැත්නම් report එකක් විදිහට. හිතන්න ඔය කට්ටිය journal article එකක්. එහෙම නැත්නම් මෙන්න මේ සාමාන්‍ය research article එකක් ඔය කට්ටියගේ information source එක විදිහට පාවිච්චි කරා කියලා. ඒතකොට ඔය කට්ටියට කරන්න තියෙන්නේ මෙන්න මෙතන journal article කියන එක තෝරලා ඊට පස්සේ ඔය කට්ටියට journal article ලියුව ඔතගේ නම දෙන්න යනවා. ඒකට ඔය කට්ටිය research article එකට ගිහිල්ලා මෙන්න මේ වගේ කොපි කරගන්න. ඒ වගේ කොපි කරගත්ත නම මෙතන ගිහිල්ලා paste කරන්න. ඊට පස්සේ research article එකේ නමත් ඒ විදිහටම කොපි කරගන්න. මෙහෙම කොපි කරගෙන ඒක paste කරන්න. ඊය එකත් ඔය කට්ටිය ආයෙ web එකට ගිහිල්ලා research article එකට ගිහිල්ලා ඊය එක කොපි කරගන්න. ඊය කොපි කරගෙන paste කරන්න. මේ pages ගන්න කියලා කියන්නේ ඒ research article එකේ තියෙන page ගන්න. ඉතින් ඔය කට්ටියට පුළුවන් ඒ research article එක කියවලා සම්පූර්ණ පිටු ගන්න කොච්චරයිද කියලා ඔය කට්ටියට page ගන්න type කරන්න. මම මෙතනදී 56 කියලා දෙනවා. ඊට පස්සේ මම okay දෙනවා. එතනින් පස්සේ ඔය කට්ටියට දකින්න පුළුවන් ඒ reference එක එහෙම නැත්නම් ඒ information source එක මෙතන ඇවිල්ලා තියෙනවා. මේකට කියන්නේ reference එකක් නෙමෙයි. මේකට කියන්නේ citation එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ reference එකක්ම තමයි පොඩි වෙනසකට තියෙන්නේ. ඒක හඳුන්වන්නේ citation එකක් කියලා. ඒකයි මෙතන insert citation කියලා එකක් තියෙන්නේ. ඒත් එක්කම ඔයාලා මේ විදිහට type කරගෙන ගිහිල්ලා මේ විදිහට document එකක් ඉවර කරලා මේ විදිහට references 10 15 දාලා අන්තිම කට්ටියට දාන්න උනා references list එක. references list එක එකපාරම ගන්න ඔය කට්ටිය type කරන්න ඕනේ නැහැ. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මෙතනට ගිහිල්ලා මෙන්න මේ bibliography කියන එක click කරලා මෙන්න මේ references කියන එක දෙන්න විතරයි. එතනින් පස්සේ එයා automaticallyම reference set එකම එතනට ගන්නවා. ඔයාලා type කර කර ඉන්න ඕනේ නැහැ. ඒත් එකම කියන්න ඕනේ ඔයාලට හිතන්න පුළුවන් මෙතන තියෙන reference එකක් delete කරන්න. එතකොට ඔයාලට මෙහෙම නිකම්ම ගිහලා delete කරාට මේක delete වෙන්නේ නැහැ. ඔයාලට මෙතන මේ update citation and bibliography කියන එක දුන්නාන් පස්සේ ඒ delete කරපු ආයෙ එනවා. මොන මම උදාහරණයක් විදිහට පෙන්නනොත් දැක්කද? ඒ විදිහට update and citation and bibliography කියන ගමන් ආයෙ delete කරපු එක පෙන්නනවා. ඉතින් ඒකට මොකද කරන්න ඕනේ? ඒකට කරන්න ඕනේ මෙන්න මේ manage sources වලට ගිහිල්ලා මෙන්න මේ master list එකෙන් ඒක delete කරන්න ඕනේ. delete කරගුවම ඒක delete වෙලා යනවා. ඒ විදිහට ඔය කට්ටියට ඕන් නැති source එක එහෙම නැත්නම් ඕන් නැති reference එක delete කරලා දාන්න. ඊට පස්සේ close කරන්න. ඊට පස්සේ මේක update දුන්නාන් පස්සේ ඔය කට්ටියට ඒක අයින් වෙලා තියන දකින්න පුළුවන්. ඒ විදිහට තමයි ඔය කට්ටියගේ document වලට references දාන්නේ. ඉතින් යාළුවනේ මම හිතනවා ඔය කට්ටියට මේක තේරෙන්නේ ඇති කියලා. ඉතින් තේරුණා නම් අපේ වීඩියෝ එකට like එකක් දාලා අපේ channel එකට sub එකක් දාලා අපිට help එකක් දෙන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවාට.